අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ in the sense කියන මෙන්න මේ phrase එකේ තේරුම මොකද්ද මොන අවස්ථාවලද මේක භාවිතා කරන්න කියන කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේකත් මගේ YouTube channel එකේ comments වල එක්කෙනෙක් අහලා තියෙනවා මෙන්න මේ in the sense කියන phrase එකේ තේරුම මොකද්ද ඒක කොහොමද භාවිතා කරන්න කියලා වීඩියෝ එකක් කරන්න කියලා යනවා තමයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. හරි. අපි බලමු මේ in the sense කියන එකේ තේරුම මොකද්ද මේ phrase එකේ කියලා. සහ මේක භාවිතා වෙන්නේ මොන අවස්ථාවේද කියලා. වඩාත් හොඳයි අපි උදාහරණයක් අරගෙන ඒ අනුව අපි තේරුම් ගත්තොත් එimhe කොහොමද මේ වචනේ or phrase එක භාවිතා වෙන්නේ කියලා. Right. He needs to learn a lesson in the sense he needs to know the importance of being punctual. Okay. He needs to learn a lesson. බලන්න තියෙන්නේ he needs to learn a lesson. ඔහු පාඩමක් ඉගෙන ගත යුතුයි. He needs to learn a lesson කියලා කියන්නේ ඔහු පාඩමක් ඉගෙන ගත යුතුයි. අපි සිංහලෙන් කියන්නේ එයාට පාඩමක් උගන්වන්න ඕනි. I need to teach him a lesson. එයාට පාඩමක් උගන්වන්න ඕනි කියලා කිව්වොත් I need to teach him a lesson. දැන් මෙතන තියෙන්නේ he needs to learn a lesson. ඔහු පාඩමක් ඉගෙන ගත යුතුයි. මේ ඇවිල්ලා අර පොතේ තියෙන යම් කිසි පාඩමක් උගන්වන්න නෙමෙයි. අපි කියන්නේ එයාට පාඩමක් උගන්වන්න ඕනි. I need to teach him a lesson. අන්න ඒ තේරුම. He needs to learn a lesson in the sense. ඒ කියන්නේ මෙතන මේ in the sense කියන එකේ තේරුම තමයි ඒ කියන්නේ කියන එක. එයාට පාඩමක් උගන්වන්න ඕනේ කියලා අපි කියනවනේ. ඒ කියන්නේ ඒක මොකක්ද කියලා පැහැදිලි කරනවා. සිංහලෙත් අපි කියනවනේ. යමක් මොකක් කරේ අපි කියලා. ඒ කියන්නේ මොකක්ද කියලා ඒක අපි ආපහු පැහැදිලි කරනවානේ. ඒතකොට ඒ කියන්නේ කියලා අපි කියනවනේ. නැත්නම් අපිත් එක්ක කතා කරගෙන පුද්ගලයා අහනවා. ඒ කියන්නේ එයාට මොනවාරි පැහැදිලිුනේ නැත්නම් හරියටම පැහැදිලි නැත්නම් අහනවා. ඒ කියන්නේ එතන අපි ඊළඟට කියනවා රයිට් මෙන්න මේකයි විස්තරය කියලා. ඒ කියන්නේ කියන එක තමයි මේ ඉංග්‍රීසිලත් මෙතන මේ in the sense කියලා භාවිතා කරලා තියෙන්නේ. එතකොට he needs to learn a lesson. ඔහු පාඩමක් ඉගෙන ගත යුතුයි. In the sense ඒ කියන්නේ he needs to know the importance of being punctual. ඔහු දැනගත යුතුයි වෙලාවට වැඩට පැමිණීමේ තියෙන වැදගත්කම ඔහු දැනගත යුතුයි. ඒ සම්බන්ධයෙන් තමයි මේ පාඩමක් උගන්වන්න යන්නේ. He needs to learn a lesson in the sense he needs to know the importance of being punctual. වෙලාවට වැඩට පැමිණීමේ වැදගත්කම ඔහු දැනගත යුතුයි. එයාට ඒකට පාඩමක් ඉගැන්විය යුතුයි. ඒතර he needs to learn a lesson කියන එක මොකක්ද කියන එක තමයි මේ ඉතිරි කොටසෙන් මේ පැහැදිලි කරලා තියෙන්නේ. ඒතර ඒ කියන්නේ මොකක්ද කියලා තමයි මේ in the sense කියන එකේ අදහස් වෙන්නේ. ඒ කියන්නේ බලමු තවත් උදාහරණයක්. It's a closed society. It's a closed society. closed society කිව්වොත් එimhe දැන් ඉංග්‍රීසි දන්න කෙනෙක් වුණත් කල්පනා කරන right closed society කියන්නේ මොකක්ද? ඒතර ඒ පැහැදිලි කරන මොකක්ද ඒ කියන්නේ? in the sense ඒ කියන්නේ closed society කියන්නේ මොකක්ද කියන එක අපි කියනවා in the sense කියන phrase එක භාවිතා කරලා that they have not been exposed to many things. exposed කියලා කියන්නේ උන් විවෘත වෙලා සිටිනවා නැත්නම් ඔවුන් ඒ සම්බන්ධ අත්දැකීම ලබාගෙන තියෙනවා කියන එක තමයි expose කියන වචනේ තේරුම වෙන්නේ. හරි? that they have not been exposed to many things. ඔවුන් හුඟක් දේවල් වලට අත්දැකීම් ලබාගෙන නැහැ. අන්න ඒක තමයි ඒක තේරුම. එතකොට මේ close society කියන එකේ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ in the sense close society කියලා කියන්නේ හුඟක් දේවල් සම්බන්ධයෙන් අත්දැකීම් ලබාගෙන නැති පිරිසක් නම් අන්න ඒක අපිට කියනවා ඒ වගේ සමාජයකට අපි කියනවා closed society කියලා. එතන මේ closed society කියන්නේ මොකක්ද කියන එක තමයි මේ in the sense කියන phrase එක භාවිතා කරලා ඊට පස්සේ පැහැදිලි කරලා තියෙන්නේ. ඒතර ඔකටත් එකත් කවුරුහරි කතා කරන මොනවාරි කොටසක් ඔකට තේරෙන්නේ නැත්නම් in the sense කියලා එතෙන්දෙම අහන්න පුළුවන්. ඒතර එයා දන්නා රයිට් ඔයාලට ඒක තේරුණා. ඒතර ඒ සම්බන්ධයෙන් එයා වැඩිදුර පැහැදිලි කිරීමක් කරන්න ඕනේ කියලා. අය බලමු තවත් උදාහරණ කීපයක්. මෙන්න මේ වාක්‍යය. The most successful entrepreneurs are hard on themselves in the sense they are never easily satisfied. The most successful entrepreneurs ඒ කියන්නේ හුඟක්ම සාර්ථක the most successful කියන්නේ හුඟක්ම සාර්ථක entrepreneurs කියලා කියන්නේ ව්‍යවසායකයන්. ඒ කියන්නේ අලුතෙන් ව්‍යාපාර ආරම්භ කරන අය, right? Entrepreneurs are hard on themselves. Hard on themselves කියන්නේ මොකද්ද? මොකක්ද ඒකේ තේරුම? හරි? අන්න ඒක තමයි මේ පැහැදිලි කරන්නේ in the sense කියලා. hard on themselves කියන්නේ මොකද්ද? in the sense ඒ කියන්නේ they are never easily satisfied. ඔවුන් කවදාවත් ලේසියෙන් සතුටටපත් වෙන්නේ නැහැ. තෘප්තිමත් වෙන්නේ නැහැ. right? ඒක තමයි තේරුම hard on themselves කියන එකේ තේරුම ඒක තමයි. they are never easily satisfied. ඒතර ඒ තේරුම මොකක්ද කියලා විස්තර කරන්න කලින් in the sense කියලා දානවා. ඇයි ඒ කියන්නේ මොකක්ද කියලා කියනවා. ඒ කියන්නේ hard on themselves කියන්නේ මොකක්ද ඒ කියන්නේ?
they are never easily satisfied. ඔවුන් කවදාවත් ලේසියෙන් තෘප්තිමත් වෙන්නේ නැහැ. අපි බලමු තවත් උදාහරණයක්. We need to make a quick turnaround in economy. In the sense, we need to improve the economic situation quickly. හරි. We need to make a quick turnaround. අපි ඉක්මනින්ම ලොකු වෙනසක් කළ යුතුයි. quick turnaround කියලා කියන්නේ වෙනසක් කරනවා කියන එක. ලොකු වෙනසක් කරනවා කියන quick turnaround. ඉක්මනටම ලොකු වෙනසක් කරනවා. In economy. ආර්ථිකය අපි ඉක්මනටම ලොකු වෙනසක් කළ යුතුයි. In the sense, ඒ කියන්නේ මොකද්ද? We need to improve the economic situation quickly. අපි ඉක්මනටම රටේ තියෙන ආර්ථික තත්ත්වය වර්ධනය කළ යුතුයි. ඒතර in the sense කියන ෆ්‍රේස් එක මෙතනත් භාවිතා කරලා තියෙන්නේ ඒ කියන්නේ මොකක්ද කියලා කීම සඳහා තමයි. ඒතර in the sense කියන ෆ්‍රේස් එක හැම වෙලාවෙම මතක තියාගන්න අපි භාවිතා කරන්නේ ඒ කියන්නේ කියන අදහස දීම සඳහා. මම හිතනවා එනම් මේ පාඩම හරහා කටට in the sense කියන ෆ්‍රේස් එකේ තේරුම සහ ඒක භාවිතා කරන අවස්ථාවන් සම්බන්ධයෙන් අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. එහෙනම් මෙවැනිම තාත් පාඩමකින් ඔබ හමුවනතුරු මා වෙන සමු ගන්නවා. Bye for now.